ආයු වැඩේවා නිරෝගී වේවා සුවපත් වේවා ඔබ රට සහ මුළු ලෝකයම. ඔබ රට සහ මුළු ලෝකයම. බිලී පිත්තක එල්ලුණු මාළුවෙක්ගේ දුක වේදනාව ඒ හිතේ ඇතිවෙනවා නම් යම් හිතවිල්ලක් ඒක මොකක්ද කියලා තේරුම් ගන්න බිලී පිත්තකම ඇමිල්ල බලන්න ඕනේ. එහෙම කතාවක් තියෙනවා. ලෝකේ අනිත් රටවල් වල වාර්තා වෙන පුවත් පිළිබඳව කියපු අපිට දැන් අපේ අසල්වැසිය අපේ පවුලේ සමාජිකයා එහෙම නැත්නම් අප පිළිබඳවම තැතිගැන්ම බිය දැනෙන්න පටන් අරගෙන හරියට අර බිලී පිත්තේ ඇමුණුනා වගේ බයක් චකිතයක් දැනෙන්න පටන් අරගෙන හැබැයි විශ්වාසය තමයි වඩාත්ම වැදගත් කාරණාව මේ අභියෝගය පළවෙනි රැල්ලේ සිට මේ මොහොත දක්වා අභියෝගය ඊටාම නම්‍යශීලී විදියට ඊටාම එඩිතර විදියට විසඳන්න කළමනාකරණය කරගන්න පුළුවන් වුණා බාධාවලටම බාධාගෙනදී පෙරටම යමු ලංකා කියෝ වගේ මේ අභියෝගයන්ට අභියෝග කරමින් පැමිණි ගමනක් ඒ නිසා මේ මොහොතේදී අභියෝගය තවත් දරුණු වෙලා තියෙනවා හැබැයි ඒ අභියෝගය ජය ගන්න අපිට පුළුවන් කියන විශ්වාසය එක්ක අපි දවසට මුහුණ දෙන්න සූදානම් ලෝකය කොහොමද ලෝකයේ කොයිතරම් අවදානම් සහගත තත්වයකද තියෙන්නේ කියලා වර්ල්ඩොමීටර් වෙබ් අඩවිය වාර්තා කරනවා ඒ අනුව අද උදෑසන වෙද්දී ලංකා වේලාවෙන් අද උදෑසන වෙද්දී 20 කෝටි 16 ලක්ෂ 29664 දෙනෙක් 20 කෝටි 16 ලක්ෂ 69664 දෙනෙක් වාර්තා වුණා මේ මොහොත වෙනකොට ලෝකේ කොවිඩ් ආසාදිතයන් ඊයේ දවසට වාර්තා වෙන කොවිඩ් ආසාදිතයන් ප්‍රමාණය 6,88,015ක් 6,88,015ක් වාර්තා වෙනවා ඊයේ දවසට විතරක්. ඒ වගේම ඊයේ දවසට රෝගීන් වාර්තා වීම සලකා බැලුවන් පස්සේ ඇමරිකා එක්සත් ජනපදයෙන් 116ක් එහෙම නැත්නම් 1,16,353ක් 1,16,353ක් ආසාදිතයන් ඇමරිකා එක්සත් ජනපදයෙන් වාර්තා වෙනවා. අපි ඊයේත් කිව්වා ඊයේ දවසේ සිට ඇමරිකා එක්සත් ජනපදයෙන් දෛනික වාර්තා වෙන රෝගීන් සංඛ්‍යාව ලක්ෂය ඉක්මවා වාර්තා වෙන්න පටන් අරගෙන තිනවා. ඒ අනුව 1,16,353ක් ඇමරිකා එක්සත් ජනපදයෙන් වාර්තා වෙනවා. ඉන්දියාවෙන් 45,001යි, බ්‍රසීලිය 40,054යි. ඊට පස්සේ ඉන්දුනීසියාවට ගියාම 35,764ක් ඊ ආසාදිතයන් වාර්තා වෙනවා. හැබැයි දැන් ඉන්දුනීසියාවේ මරණ සංඛ්‍යාව 1,739ක් ඊයේ. මරණ 1,739ක් ඉන්දුනීසියාවේ වාර්තා වෙනවා. ඊළඟට විශේෂයෙන්ම මරණ සංඛ්‍යාව සමස්යක් විදිහට ගත්තොත් මේ වෙනකොට 42,79,215ක් දක්වා වර්ධනය වෙලා තියෙනවා. 42,79,215යි. ඊයේ දවසට මරණ 10,166ක් වාර්තා වෙනවා. ඇමරිකා එක්සත් ජනපදයෙන් මරණ 555යි. ඉන්දියාවෙන් 464යි. බ්‍රසීලයෙන් මරණ 1,086ක්. එතකොට ඊයේ දවසට වැඩිම මරණ සංඛ්‍යාව වාර්තා වෙන්නේ ඉන්දුනීසියාවෙන්. මේ ආසියානු කලාපයෙන්. එම විදි ලංකාවේ තත්ත්වය කොහොමද? ලංකාවේ තත්ත්වය පිළිබඳව ලෝක සෞඛ්‍ය සංවිධානයේ දත්ත ඒ වගේම සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ දත්ත අනුව අපිට අද සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශය වාර්තා කරනවා ඊයේ යාවත්කාලන කරනවා ඔවුන්ගේ වෙබ් අඩවිය රෑ 10:08ට 10:08ට ඔවුන් යාවත්කාලන කරද්දී ලංකාවේ සමස්ත කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව 3,26,429යි. එයින් 2,86,365ක් සුව වෙලා ගෙදර ගිහිල්ලා. ඒ කියන්නේ අතරමැදි ප්‍රතිකාර මධ්‍යස්ථානවල රෝහල්වල ප්‍රතිකාර ලබන සංඛ්‍යාව 30,337ක්. ඊයේ දවසට අලුතෙන් ආසාදිතයන් 2,674ක් වාර්තා වෙනවා. 2,674ක් වාර්තා වෙද්දී මරණ 4,821ක් සමස්යක් විදිහට වාර්තා වෙනවා. මරණ 4,821ක් වාර්තා වෙනවා. මේක තමයි ලංකාවේ මේ වෙනකොට තත්ත්වය. සමාජ මාධ්‍යවල විවිධ කාරණා පළ වෙනවා. ඔබේ ආදරණීයන් විවිධ තොරතුරු ඔබට කියනවා. ඔබ මේ අත්දැකීම දැන් විඳමින් ඉන්නවා. පුවත්පත් වාර්තා කරන කාරණාවලට එහා ගිය යමක් අද සිට වාර්තා කරන්න අපි ලෑස්ති. අද සිට සිකුරාදා පත්තර මේන්තුවට මාධ්‍යවේදී ඉන්දික පොල්කොටුව මාත් එක්ක එකතු වෙනවා. ඉන්දික ආයුබෝවන්. ආයුබෝවන් දිනුෂ. ඔව් සතුටක් ඔබ මුණ ගැහිම. සාමාන්‍යයෙන් පත්තරයක නිවුස් එකක් හොයාගෙන යන්න කොයිතරම් මහන්සියක් වෙනවද පුවත්පත් කලාවේදීන් පත්තර කාර්යෝ කියලා කියන්නේ ඒ ගෞරවය නිසාමයි. සිකුරාදා දවසට අපි ඊළඟ කියන අද ඉඳලා ඔබ මුණ ගැහෙනවා. අපි තව ඉස්සරහා පියවරක් ලබන්න ලෑස්තිනේ. දිනුෂ පත්තර සිරස්තල වලින් එහා ගියපු දේශපාලනයේ තිරේ පිටුපස කතා වලින් ඒ වගේම දේශපාලනික සහ අනිකුත් කාරණා වලින් ගෙවුණු සතිය පිළිබඳව පත්තර මෙන්තුන් අපි ඉදිරියට කතා කරන්න බලාපොරොත්තු වෙනවා.
ඒ කියන්නේ පත්තරවල දාන්න පුළුවන් දේවල් බැරි දේවල් තියෙනවා. ඕපදූප එහෙමත් අපිට හොයාගන්න පුළුවන් වෙයි. ගොඩක් දේවල් කතා කරන්න පුළුවන් වෙයි. හරි අපි පටන් ගනිමු. මේ පත්තර සිරස්සල අද දවසේදී ජාතික පොත්පත් වාර්තා කරන ප්‍රධාන සිරස්සල මොනවද කියලා අපි මුලින්ම විමසලා බලමු. අද අරුණ පුවත්පතේ ප්‍රධාන සිරස්සලය ඩෙල්ටා පැතිරීමේ ශීඝ්‍ර වර්ධනයක්. දවස් 6ට ආසාදිතයෝ 57ක්. කොළඹ ජාතික රෝහලේ කොවිඩ් රෝගීන් 600ක්, ආසාදිතයෝ 83ක් දැඩි සත්කාර ඒකකවල. ප්‍රධාන සිරස්සලේ වාර්තා කරන්නේ උදේජී වේකනායක, වරුණි පෙරමුණ සහ දිනේෂ් රූපසිංහ පිළියන්දල සිට. ඒ අනුව අරුණ පුවත්පත සඳහන් කරනවා කොළඹ මහනගර සභා බල ප්‍රදේශයේ පමණක් එම රෝගීන් හමු වූ අතර එහි ප්‍රතිශතයේ 19.3ක් බව ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය අනාවරණ කරනවා. මේ ඩෙල්ටා ආසාදිතයන් පිළිබඳවයි අරුණ පුවත්පත අනාවරණ කරන්නේ. මේ වන විට ඩෙල්ටා වෛරසයේ ශරීරගත වූවන් පිළියන්දල බොරැල ළමා රෝහලෙන්ද හමු වී තිබෙනවා. කොවිඩ් ආසාදිතයන් ශීඝ්‍ර ලෙස වාර්තා වීමත් සමග දිවයින පුරා ප්‍රධාන රෝහල් රැසක ධාරිතාව ඉක්මවා ගොස් තිබෙනවා. ඒ අනුව එම රෝහල් වල හදිසි ආපදා තත්ත්වයක් ප්‍රකාශයට පත් කර තිබෙනවා. අංගොඩ ජාතික වන රෝග විද්‍යායතනයේද හදිසි තත්ත්වයක් ඊයේ ප්‍රකාශයට පත් කළා. කොළඹ ජාතික රෝහලේ කොවිඩ් ආසාදිතයන් 600 දෙනෙකු පමණ වාට්ටු 15ක පමණ ප්‍රතිකාර ලබනවා. මේ හේතුවෙන් රෝහල් සියලු රෝගීන් සහ කාර්ය මණ්ඩලය දැඩි අවධානමකට පත්ව තිබෙනවා. ඒ වගේම මහනුවර රෝහල සහ ඇතුළු මහනුවර දිස්ත්‍රික්කයේ ඇති අනෙකුත් රෝහල්වල ඊයේ පස්වර වන විට ප්‍රතිකාර ලැබූ කොවිඩ් ආසාදිතයන්ගේ සංඛ්‍යාව 772ක්. ඒ වගේම කරාපිටිය ශික්ෂණ රෝහලේ ධාරිතාවත් ආසාදිතයන් ප්‍රතිකාර ලැබෙන වාට්ටුවේ ධාරිතාව ඉක්මවා ගිහිල්ලා තියෙනවා කියලා අරුණ පුවත්පත වාර්තා කරනවා. මේක තවත් බය හිතෙන විදිහට වාර්තා කරනවා අද පුවත්පත. අද පුවත්පතේ ප්‍රධාන සිරස්සලේ වාර්තා කරන්නේ නිදර්ශනී වික්‍රමසිංහ. නිදර්ශනී වික්‍රමසිංහ වාර්තා කරනවා පැයකට කොවිඩ් මරණ 3ක්. පැයකට කොවිඩ් මරණ 3ක්. වෛරසය සහ එන්නත්කරණය අතර පවතින තරඟයෙන් වෛරසයේ දිනන තත්ත්වයක් තමයි දැනට තියෙන්නේ. ශ්‍රී ලංකා වෛද්‍ය සංගමේ උපසභාපති විශේෂඥ වෛද්‍ය මනිල්ක සුමනතිලක මහත්මයා සඳහන් කරනවා. කොවිඩ් හේතුවෙන් මේ වන විට මිය යන ප්‍රමාණය පිළිබඳ අවධානය යොමු කිරීමේදී සෑම පැයකටම 30 දෙනෙකු පමණ මිය යන බවත්, එසේම කොවිඩ් 4 වෙනි රැල්ලක තත්ත්වය ශ්‍රී ලංකාවේ සිටින බවත් ශ්‍රී ලංකා වෛද්‍ය සංගමේ උපසභාපති කොළඹ ජාතික රෝහලේ අන්තරාසර්ග පිළිබඳ විශේෂඥ වෛද්‍ය මනිල්ක සුමනතිලක මහත්මයා සඳහන් කරනවා. කලින් ප්‍රභේද ගත්තම එක් රෝගියෙකුගෙන් තවත් 3-4 දෙනෙකුට තමයි උපරිමයෙන් බෝවුනේ. දැන් ඩෙල්ටා වලින් 7, 8, 10 දක්වා සංඛ්‍යාවකට ශීඝ්‍රයෙන් පැතිරෙන්න පුළුවන්. එතනදී යම් ප්‍රතිශතයක් කොවිඩ් ධනාත්මක වෙන විට එවැනි 5-6 ගුණයක් අපි නොදැන ඉන්න පුළුවන්. ඒ කියන්නේ අපි දන්නා ප්‍රමාණයට, හඳුනා ගන්නා ප්‍රමාණයට වඩා වැඩි ප්‍රමාණයක් සමාජයේ කොවිඩ් රෝගීන් ඉන්න පුළුවන් බව තමයි ශ්‍රී ලංකා වෛද්‍ය සංගමේ උපසභාපති විශේෂඥ වෛද්‍ය මනිල්ක සුමනතිලක මහත්මයා සඳහන් කරන්නේ. මේ තොරතුරු කියන්නේ බය වෙන්න නෙවෙයි, අවදානමේ ස්වභාවය හඳුනා ගන්න. ලංකාදීප පුවත්පතේ ප්‍රධාන සිරස්සලේ වාර්තා කරන විදිය දැක්කම නිකන් හිතෙනවා රෝගීන් රෝහල්වල මැරී වැටෙන අවදානමක් කියලා. නිකන් මැරී වැටෙනවා වගේ තමයි වාර්තා කර සිටින්නේ. සුජිත් හේවාජෝලිගේ සහ අංජුල මහික වීරරත්න ලංකාදීපයේ ප්‍රධාන සිරස්සලේ එහෙම වාර්තා කරනවා. රජයේ සේවකයන් කැදවීමට යලි සීමාවක්, ගැබිනියන් වැඩට ගෙන්වීම නතර කරයි, රාජ්‍ය පරිපාලනයෙන් අලුත් චක්‍රලේඛයක් කියලා ලංකාදීපයේ වාර්තා කරනවා. ඊළඟට ජේ.ටී.ද සිල්වා අද මව්බිම් පුවත්පතේ ප්‍රධාන සිරස්සලේ වාර්තා කරනවා. සිරස්සලය කොරෝනා රෝගීන්ගේ ශීඝ්‍ර වර්ධනයක්, රෝහල් තදබදය වළක්වන්න සාමාන්‍ය වාට්ටුත් කොවිඩ් රෝගීන්ට, රටපුරා සංකූලතා නැති ආසාදිතයන් නිවෙස්වල රඳවා වෛද්‍ය අධීක්ෂණය යටතේ ප්‍රතිකාර, පැයකට කොවිඩ් රෝගීන් මරණ 3ක් වාර්තා වෙන නිසා යලි සංචරණ සීමා පනවන කියලා ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය ඉල්ලනවා. මව්බිම් පුවත්පත සඳහන් කරන ආකාරයට කොවිඩ් ආසාදිත රෝගීන්ගේ වර්ධනයක් පෙන්눔 කිරීම නිසා රෝහල්වල තදබදයක් ඇති වී තිබෙන බැවින් එවැනි රෝහල්වල සාමාන්‍ය රෝගීන් සඳහා වෙනත් වාට්ටු ලබා දී හිස් කරගනු ලබන එම වාට්ටු කොවිඩ් ආසාදිතයන් සඳහා ලබා දීමට කඩිනමින් පියවර ගන්නා ලෙස සෞඛ්‍ය බලධාරීන්ට උපදෙස් දුන් බව සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්නිආරච්චි මහත්මිය සඳහන් කරනවා. රාගම රෝහලට ගිහිල්ලා පවතින තත්ත්වය නිරීක්ෂණය කළාට පස්සේ කොවිඩ් රෝගීන් මුහුණ දෙන තත්ත්වය Tamanගේ ඇස් වලින්ම දැක්කා. දැනට බස්නාහිර පළාතේ නියම ව්‍යාපෘතියක් ලෙස ක්‍රියාත්මකව පවතින සංකූලතා නොමැති රෝගීන්, ඒ කියන්නේ රෝග ලක්ෂණ පෙන්වන්නේ නැති රෝගීන් නිවෙස් තුල රඳවා වෛද්‍ය පරීක්ෂණයේ යටතේ, වෛද්‍ය අධීක්ෂණ යටතේ ප්‍රතිකාර කිරීමේ කටයුතු ඒ ව්‍යාපෘතිය දීපා ව්‍යාප්ත මට්ටමින් ආරම්භ කරනවා කියලා සෞඛ්‍ය අමාත්‍යතුමිය සඳහන් කළා. එම වැඩසටහන ක්‍රියාවට නැංවීමට රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ සමාජික වෛද්‍යවරුන් සහ විශ්‍රාමික වෛද්‍යවරුන් සහ හෙද කාර්ය මණ්ඩලවල සහාය ලබා ගන්නා බවත් අමාත්‍යතුමිය ඊයේ පාර්ලිමේන්තුවේදී සඳහන් කර සිටියා. දිවයින පුවත්පතේ ප්‍රධාන සිරස්සලය අමාත්‍ය රාජ්‍ය අමාත්‍ය මහාචාර්ය චන්න ජයසුමන මහත්මයාගේ ප්‍රකාශයක්. ඊයේ පාර්ලිමේන්තුවේදී කළ ප්‍රකාශය ගුරු බවතුනි මිනිස් කමේ නාමෙන්වත් වර්ජනය නවත්වන්න.
එන්නතේ ප්‍රතිශක්තිකරණය එනතෙක්වත් ඉවසන්න. ගුරු බවතුනි මිනිස්කමේ නාමයෙන්වත් වර්ජනය නවත්වන්න කියලා මේ ආයාචනාත්මක ඉල්ලීම රාජ්‍ය මාත්‍ය මහාචාර්ය චන්න ජයසූරිය මහත්මයා කරන්නේ මේ ආයාචනය කරන්නේ ගුරුවරුන්ගේ ආරක්ෂාව සහ ගුරුවරුන්ගේ ආදරණීයන් පවුල්වල අයගේ ආරක්ෂාව සහ ගුරු උද්ඝෝෂණ නිසා තවත් රැල්ලක අවදානමක් මතුවීම වැළැක්වීම සඳහායි මේ ආයාචනය කරන මේ තරම් ආයාචනාත්මක වෙන්නේ බගෑපත් වෙන්නේ වෙන මොනවත් නිසා නෙවෙයි ගුරුවරුන්ගේ සහ ගුරුවරුන්ගේ ආශ්‍රිතයන්ගේ ඒ ගුරුවරුන් නිසා තවත් රැල්ලක් අවදානමක් ඇතිවීමේ වැළැක්වීම සඳහා ගුරු බහතුනි මිනිස්කමේ නාමයෙන්වත් වර්ජනය නවත්වන්න රාජ්‍යමන්ත්‍රී මහාචාර්ය චන්න ජයසූරිය මහත්මයා කියනවා එන්නතේ ප්‍රතිශක්තිකරණය ඇති වෙන්න නම් එන්නත් මාත්‍රා 2 ලබාගෙන දවස් 16ක් සති 2කට වඩා කාලයක් විතර යන්න ඕනේ. ඒ නිසා ඒ කාල සීමාව වෙනකන්වත් ඉවසන්න කියලායි කියන්නේ. රාජ්‍ය සේවක පැමිණීම 2කට කඩයි ගැබිනි මවුරුන්ට නිවසේ සිට වැඩ කරන නව චක්‍ර ලේඛකයෙක් කියලාත් අද දිවෙන පුවත්පත වාර්තා කරනවා. දිනමින පුවත්පතේ ප්‍රධාන සිරස්තලය අපව වෙන තැනකට ගෙනියනවා. ඉශාලිනී දැරිය ගිනි තබාගත් බවට CCTV දර්ශන නැහැ. සුභාෂිනී සේනානායක වාර්තා කරන්නේ. රිෂාඩ්ගේ නිවසේ කැමරා 16න් 2ක් අක්‍රියයි. ගින්න නිවා තියෙන්නෙත් අසල්වැසියන්. දැරිය දිවගොස් පොකුණකට පැනලා. මියගිය ඉශාලිනී දැරිය ගිනි තබාගත් බවට හෝ ගින්න නිව් බවට කිසිදු දර්ශනයක් පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් පදූදීන් මහතාගේ නිවසේ සවිකර ඇති CCTV කැමරාවල සටහන් වෙන්නේ නැති බව පොලිසිය අනාවරණ කර තිබෙන බව අද දිනවෙන පුවත්පත වාර්තා කරනවා. දැන් අද ජාතික පුවත්පත්වල ප්‍රධාන සිරස්තල විමසල බැලුවාම ඉන්දික පේන්නේ කොවිඩ් සම්බන්ධ පුවත තමයි. කියන්නේ කොවිඩ් තර්ජනාත්මකව ඩෙල්ටා ප්‍රභේදයේ තර්ජනාත්මකව ව්‍යාප්ත වෙනවා. අපිට තැතිගැන්මක් ඇති වෙනවා. දිනෝෂ අද පුවත්පත් ටික ගත්තාම දිනමින පුවත්පත හැරෙන්න අනිකුත් සියලුම පුවත්පත්වල ප්‍රධාන සිරස්තලයට ඉඩ සලසලා තියෙන්නේ කොවිඩ් පිළිබඳව කතා කරන්න. දිනමින පුවත්පතෙත් හැබැයි දෙවන සිරස්තලය වෙන් කරලා තියෙන්නේ කොවිඩ් පිළිබඳව කතා කරන්න. අපි අද විතරක් නෙවෙයි අවුරුදු එකහමාරක් අවුරුද්දක් විතර මේ කොවිඩ් පිළිබඳව මේ රටේ ප්‍රධාන පුවත්පත්වල ජාතික පුවත්පත්වල ප්‍රධාන ශීර්ෂ පාඨ නැත්නම් දෙවන සිරස්තලයේ විදිහට කොවිඩ් පිළිබඳව කතා කරනවා. ඇත්තනටම මේ වෙනකොට යටේ යම් වැඩිවීමක් පෙනෙන්නට තිබෙනවා. රෝහල් ධාරිතාවට එහා ගියපු රෝගීන් ප්‍රමාණයක් ප්‍රධාන පෙළේ රෝහල් වලින් වාර්තා වෙනවා. මේක ඇත්තටම ජනතාව සැලකිලිමත් වෙන්න ඕන අවස්ථාවක් දිනුෂ. මම හිතන්නේ ඒකට යම් යම් වැඩපිළිවෙළවල් යම් සීමා පැනවීම කරනවට වඩා සීමා පනවා ගැනීම තමයි ස්වන් සීමා පනවා ගැනීම තමයි ජනතාවගේ පැත්තෙන් කෙරෙන්න ඕන. විශේෂයෙන්ම චන්න ජයසුමන රාජ්‍ය අමාත්‍යවරයා ඉතාමත්ම හොඳ ප්‍රකාශයක් පාර්ලිමේන්තුවේදී ඉදිරිපත් කරනවා. මිනිසත්කමේ නාමයෙන් දරුවෝන් රැක ගන්නට මේ වෙලාවේ ගුරු බහතුන්ට යම් සාධනීය ඉල්ලීමක් කරවුවා. මම හිතන්නේ ඒකට යම් හොඳ ප්‍රතිචාරයක් ලැබෙයි කියලා අපිත් විශ්වාස කරනවා. විශේෂයෙන්ම සමාජ මාධ්‍ය තුලින් එදාට වඩා අද මේ විරෝධතාවලට වෙනස් ප්‍රතිචාර ප්‍රමාණයක් ලැබෙමින් පවතින දිනෝෂ. අපිට මං හිතන්නේ ගුරු විරෝධතා පිළිබඳව තවදුරටත් ජාතික පුවත්පත් වාර්තා කරන නිසා ඒ පුවත් විමසන්න පුළුවන්. අපි සිරස්සල බැලුවා. අද ඉරේෂා ලක්මාලිගේ සිතුවිල්ල තමයි නෙස්ටමෝල්ඩ් ෆස්ට් කප් සිතුවිල්ල බවට පත් වෙන්නේ. ඉරේෂා ලක්මාලිගේ සිතුවිල්ල තමයි නෙස්ටමෝල්ඩ් ෆස්ට් කප් සිතුවිල්ල බවට පත් වෙන්නේ. ඔබ යම් කාර්යයක් සිදු කිරීමට හොඳම වේලාව පැමිණෙන තුරු නොසිටින්න. ඔබ යම් කාර්යයක් සිදු කිරීමට හොඳම වේලාව පැමිණෙන තුරු නොසිටින්න. ඔබට සිදු කිරීමට ඇති කාර්ය කිරීමට හොඳම වේලාව මේ යයි සිතා කටයුතු කරන්න. මේ තමයි හොඳම වේලාව. හොඳම වේලාව එනකන් කියලා බලන් ඉන්නපා. මේ තමයි හොඳම වේලාව. නියත වශයෙන්ම ඔබට ජයගත හැක. ඉරේෂා ලක්මාලිගේ සිතුවිල්ල තමයි අද ෆස්ට් කප් සිතුවිල්ල. ඊළඟ දවසේ ෆස්ට් කප් සිතුවිල්ල නෙස්ටමෝල්ඩ් ෆස්ට් කප් සිතුවිල්ල ඔබේ සිතුවිල්ල බවට පත්වේවි. ඔබේ සිතුවිල්ල නෙස්ටමෝල්ඩ් පේජ් එකේ සටහන් කරන්න. ඊළඟට ජාතික පුවත්පත් වාර්තා කරන සෙසු පුවත්වලට අවධානය යොමු කරන්න ලෑස්ති. හෙද සේවයේ දහසකට කොරෝනා වරුණ පෙරමුණ වාර්තා කරනවා අරුණ පුවත්පතට. දිවෙනපුරා රෝහල්වල හෙදකාර්ය මණ්ඩලයේ දහසකට ආසන්න සංඛ්‍යාවකට කොවිඩ් ආසාදිත වී ඇති බව තහවුරු වී තිබෙනවායි කියලයි අරුණ පුවත්පත කියන්නේ. 39000ක් පමණ හෙද සේවක සේවිකාවන් ඉන්නවා. එයින් 1000ක් පමණ මේ වෙනකොට කොරෝනා ආසාදිතන් කියලා සඳහන් කරනවා. මේක තමයි තර්ජනාත්මක කාරණේ. සෞඛ්‍ය සේවය අපි ආරක්ෂා කරගන්න වෙනවා. එක පැත්තකින් ඔවුන්ට පැය 24 පුලා අකණ්ඩව කරන්න අවුරුදු ගාණක් තිස්සේ කරන්න වැඩ තිබුණා. විවේකයක් තිබුණේ නැහැ. එතකොට මේ අතරතුර සෞඛ්‍ය සේවකයන් කොවිඩ් ආසාදිත වුණොත් අපේ ධාරිතාව තවත් අඩු වෙන්න පුළුවන්. අපේ මානව සම්පත
තවත් සීමිත වෙන්න පුළුවන්. ඒ නිසා හෙද සෙවේ දහසකට කොරෝනා කියන පුවතට අද අරුණ පුවත්පතේ ඉඩක් දෙනවා. අවුරුදු 10ට අඩු ආසාදිත දරුවන් 19000ක් ඉන්නා බව ඊයේ සෞඛ්‍ය අමාත්‍යතුමිය පාර්ලිමේන්තුවේදී සඳහන් කළා. අජිත් අලහකොන්බි වාර්තාව ගෙන එන්නේ. වයස අවුරුදු 10ට අඩු කොවිඩ් ආසාදිත දරුවන් 19688ක් සහ වයස අවුරුදු 10ත් 18ත් අතර ආසාදිත දරුවන් 26143 දෙනෙක් සිටින බව ඊයේ පාර්ලිමේන්තුවේදී සෞඛ්‍ය අමාත්‍යතුමිය සඳහන් කර සිටියා. ඒ අනුව කොවිඩ් ආසාදනය වීම නිසා වයස අවුරුදු 18ට අඩු දරුවන් 14 දෙනෙක් මේ වන විට මියගොස් ඇති බව කී අමාත්‍යවරිය අවුරුදු 18ට අඩු දරුවන් ෆයිසර් එන්නත ලබා දීමට හැකියාව අධ්‍යයනය කරමින් සිටින බවත් කොවිඩ් සඳහා දරුවන් සඳහා කොවිඩ් එන්නත ලබා දීමේදී විද්වත් කමිටුව විසින් ඒ පිළිබඳ අවසන් තීරණය ගන්නා බවත් සෞඛ්‍ය අමාත්‍යතුමිය සඳහන් කළා. දරුවන්ටත් මේ අවධානම ඇවිල්ලා ඉන්දික. ඔව් දිනුෂ මේ වෙනකොට රිච්චියාරියා ළමා රෝහලේ එක දවසකට දරුවෝ 23ක් 24ක වගේ ප්‍රමාණයක් කොවිඩ් ආසාදනය වෙන බවට මේ වෙනකොට වාර්තා වෙමින් පවතිනවා. මේක හිතන්නේ යම් ප්‍රශ්නයක් යම් ගැටලුවක්. අපි දරුවෝ ගැන යොමු කරන්න ඕනේ. අවධානය යොමු කරන්න ඕනේ. දරුවෝ තමයි අපේ සම්පත. අපිට තියෙන වටිනාම සම්පත දරුවෝ. අපි මේ කතා කරන මොහොත වෙනකොටත් අපේ දරුවෝ අපි වෙනුවෙන් බලාගෙන ඉන්නවා. උද්ඝෝෂණ වර්ජන පිකටින් හැමදේම කරන්න පුළුවන්. හැබැයි අපි අපේ දරුවෝ ටික රැක ගන්න ඕනේ. දරුවන්ගේ නාමයෙන්වත් දැන් රිච්වේ ළමා රෝහල කෙනෙකුවා 1903 අද වගේ දවසක තමයි රිච්වේ ආර්යා ළමා රෝහලට මුල්ගල තියලා තියෙන්නේ 1903. ඒ කියන්නේ ඒ කාලේ හිටියේ වෙස්ට් රිච්වේ ආණ්ඩුකාරයා එතුමාගේ බිරිඳ වෙනුවෙන් තමයි මුල්ගල තබන්නේ රිච්වේ ආර්යා ළමා රෝහල කියලා අදටත් හඳුන්වන්නේ ඒකයි. ඉන්දික කියනවා දවසකට 23ක් 24ක් රෝගීන් වාර්තා වෙනවා කියලා. මේ දරුවෝ මේ හඳුනා නොගත් ප්‍රමාණය ඊට වඩා වැඩි වෙන්න පුළුවන්. අපි අරුණ පුවත්පතෙන් පස්සේ යනවා අවධානය යොමු කරන්න අරුණ පුවත්පත කියපු විදිහට අපි වාර්තා කළා ඩෙල්ටා ආසාදිතයන් කොළඹ නගරයේ 19.3යි අරුණ පුවත්පත කියන විදිහට. හැබැයි අද පුවත්පත කියනවා කොළඹ කොවිඩ් රෝගීන්ගෙන් 75%කට වඩා ඩෙල්ටා ආසාදිතයන් කියලා අද පුවත්පත සඳහන් කරනවා. ඊට පස්සේ ලංකාදීපයට ගියාම රෝගීන් වැඩි වුණත් නව රැල්ලක් නැහැ කියලා අමාත්‍ය පවිත්‍රා වන්‍යාරච්චි මහත්මිය පාර්ලිමේන්තුවේදී කළ ප්‍රකාශය රෝගීන් වැඩි වුණාට මේක නව රැල්ලක් නෙවෙයි මේක තුන්වන රැල්ලම තමයි කියලා අමාත්‍යතුමිය පාර්ලිමේන්තුවේදී සඳහන් කළා. ඒ වගේම පාර්ලිමේන්තුවේදී කළ ප්‍රකාශය අද පුවත්පත ඇතුල් පිටුවක තවදුරටත් වාර්තා කරනවා. දැනට භාවිත කරන එන්නත් ලංකාවේ භාවිත කරන එන්නත් මේ වාර්තා වන සියලුම කොවිඩ් ප්‍රභේදයන්ට සාර්ථකව මුහුණ දෙන්නට සමත් කියලා මෙරට තුළ ඇල්ෆා බීටා සහ ඩෙල්ටා කියන ප්‍රභේද වාර්තා වෙනවා. දිනේෂ් සමරකෝන් වාර්තා කරනවා විපක්ෂ නායක සහ එක්සත් ජාතික පක්ෂ නායක පාර්ලිමේන්තුවේදී ඇසූ ප්‍රශ්න වලට සෞඛ්‍ය අමාත්‍යතුමිය පාර්ලිමේන්තුවේදී ප්‍රතිචාර දැක්වුවා. මෙරට තුලින් ඇල්ෆා බීටා සහ ඩෙල්ටා කියන කොවිඩ් ප්‍රභේද වාර්තා වී ඇති බවත් දැනට පවතින තොරතුරු සහ වෛද්‍ය විශේෂඥයන්ගේ මතය අනුව දැනට භාවිත කරනු ලබන එන්නතේ මෙරට තුල වාර්තා වී ඇති සියලු කොවිඩ් ප්‍රභේද සඳහා සාර්ථකත්වයක් පෙන්වු කරන බවත් සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්‍යාරච්චි මහත්මිය සඳහන් කර සිටියා. ඒ කියන්නේ අපි විදගන්න ඕනේ එන්නත මොකක්ද කියලා අපි ප්‍රශ්නයක් කරගන්න ඕනේ. ඩෙල්ටා බීටා ඇල්ෆා කියන මේ සියලුම ප්‍රභේද වලට දැනට ලංකාවේ භාවිත කරන එන්නත් සියල්ල ඉතා හොඳින් මුහුණ දෙනවා ප්‍රතිචාර දක්වනවා. ඒ නිසා වැදගත් වෙන්නේ එන්නත ලබා ගන්න එක. එන්නතේ මාත්‍රා දෙකම ලබා ගන්න එක ඉතාමත්ම වැදගත්. මම දැක අද පත්තරයක තියෙනවා මේ ඉන්දික ප්‍රවීණ ගායන ශිල්පී කීර්ති පැස්කෝල් මහත්මයා ඔහුටත් කොවිඩ් ආසාදනය වුණා. ඔහු සුව වෙලා ගෙදර ඇවිත් තිනවා. ඔහු පත්තරයට කියලා තිබුණා මට එච්චර බරපතල විදියට අසනීපුනේ නැහැ. දැනුන්නේ සමහර විට මම එන්නතේ මාත්‍රා දෙකම විදගත්ත නිසා වෙන්නේ නැති කියලා. ඒ නිසා රෝගීන් සංඛ්‍යාව ඉහළ යනවා. එන්නත ගහගෙන වැඩක් නැහැ කියලා සමහර වෙලාවට ඔබට මතයක් නිකමට හෝ හිතෙන්න පුළුවන් නම් මේ රෝගිය වැළඳිච්ච බොහෝ දෙනෙක් කියන්නේ එන්නත ලබාගත් උදවියගේ අත්දැකීම තමයි එන්නත ලබාගත්ත නිසා අවදානම අඩුයි සහ රෝගිය වැළඳුනාම තියෙන අපහසුතාවන් සංකූලතාවන් අඩුයි. ඒ නිසා එන්නත ලබා ගන්න. පොර කන්න අවශ්‍ය නැහැ. අදත් එන්නත් වෙනවද? ඔව් අදත් මං හිතන්නේ එන්නත් මිලියන 2ක ප්‍රමාණයක් ලංකාවට පැමිණෙනවා කියලා රාජ්‍ය අමාත්‍ය චන්න ජයසුමන ඊයේ පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කරවුවා. මං හිතන්නේ අද දිනේදී ඒ එන්නත් ඔගේ සයිනෝෆාම් එන්නත් ඔගේ ලංකාවට පැමිණෙනවා. දිනෝෂ එන්නත් පිළිබඳව කතා කරද්දී අපි මේ වෙනකොට අර කියමනක් තියෙනවා දිනෝෂ මේ සෑම කළු වලාවකම රිදී රේඛාවක් තියෙනවා කියලා. අපි රටක් විදිහට ගත්තහම මේ වෙනකොට
එන්නත් කරණය බොහොම ඉදිරියට ගිහිලා තියෙනවා. අද අපි ලංකාවේ මේ වෙනකොට ඊයේ වෙන විට 92%කට එහා ප්‍රමාණයක් පළවෙනි එන්නත රටේ ජනතාවට අවුරුදු 30ට වැඩි ජනතාවට ලබලා දීලා තියෙනවා. මේක වැඩි ජනතාවගෙන් 92%කට වැඩි ප්‍රමාණයකට පළමු මාත්‍රාව ලැබිලා. 30ට වැඩි ප්‍රමාණයකට අවුරුදු 30ට වැඩි ජනතාවට 92%කට වැඩි ප්‍රමාණයක් ලැබිලා දීලා තියෙනවා. මේකේ වැඩිම ප්‍රමාණය බස්නාහිර පළාතට. ඒ වගේම දිස්ත්‍රික්ක 16කට 75ට වැඩිය එන්නත් ලබලා දීලා තියෙනවා. ඒක මං හිතන්නේ අපි රටක් විදිහට ලැබපු ජයග්‍රහණයක්. ලෝකයේ බොහෝ රටවල් වලට විශේෂයෙන්ම තුන්වෙනි ලෝකයේ රටවල් වලට එන්නත ලබා ගැනීමේ ගැටලු පවතිද්දී දිනුස ඔබ හරියටම හරි. මේ වෙනකොට ලෝක සෞඛ්‍ය සංවිධානය අනතුරු වගවනවා සමහර ධනවාදී රටවල් තුන්වෙනි එන්නතට යන්න සූදානම් වෙලා තිබෙනවා. හැබැයි සමහර තුන්වෙනි ලෝකයේ රටවල් වලට තවම 101.5ක්වත් එන්නත් ලැබිලා නැහැ. මේක බරපතල තත්ත්වයක්. හැබැයි ලෝකයේ සමහර රටවල් වලට 101.5ක්වත් එන්නත් ලැබෙන්නේ නැති වෙලාවක අපි 92ක ප්‍රමාණයකට එන්නත් කරන්නේ රටේ ක්‍රියාත්මක කරනවා. මේක මං හිතන්නේ අපි මේ රැල්ල මැද මේ ව්‍යසනයේ මැද මේ වසංගතයේ මැද රට විදිහට යම් ජයග්‍රහණයක් ලබනවා කියලා අපිට කියන්න පුළුවන් එක පැත්තකින්. ඔව්. ඒ කියන්නේ පුරවැසි වගකීම වෙන්නේ එන්නත ලබා ගන්න එක. එන්නත ලබා ගත්තා වුණත් රෝගය කොයි වගේද කියන එක ගැන දැන් දන්න නිසා කොහොමද මේ වෛරසය පැතිරෙන්නේ කියන එක දන්න නිසා පුළුවන් තරම් ඒ සෞඛ්‍ය ආරක්ෂණ ක්‍රමවේදය අනුගමනය කරන එක තමයි වඩාත්ම වැදගත් වෙන්නේ. අපි ඊට පස්සේ සූදානම් ජාතික පුවත්පත් වාර්තා කරන සෙසු පුවත්වලදී අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මිය උපදෙස් දෙනවා එන්නත විදගන්න ප්‍රවාහන පහසුකම් නැති දුෂ්කරතා තියෙන අයට නොමිලේ ගමන් වාර 50000ක් ලබා දීම සඳහා වැඩපිළිවෙලක් සකස් කරනවා. අගමැති රතුකුරුසේට සහ ඌබර් සමාගමට කියයි කියලා අද අරුණ පුවත්පත වාර්තා කරනවා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මයා මේ උපදෙස් ලබා දෙනවා. ඒ වගේම අද දිනමිනි පුවත්පතට ඊට පස්සේ අපි අවධානය යොමු කරනවා. දිනමිනි පුවත්පතට අවධානය යොමු කරද්දී කොවිඩ් එන්නත් කරන කාඩ්පත ළඟ තබා ගැනීම ඉතාමත්ම වැදගත් අනිවාර්යයි කියලා යුද හමුදාපති ජෙනරාල් ශවින්ද්‍ර සිල්වා මහත්මයා කරන ප්‍රකාශය අද වාර්තා කරනවා දිනමින පුවත්පත. දිනමින පුවත්පත වාර්තා කරන ආකාරයට කොවිඩ් එන්නත් කරන කාඩ්පත ලබා ගැනීම අනිවාර්යයි. එන්නත් කරන වැඩපිළිවෙල සීග්‍රයෙන් එහෙම නැත්නම් කාර්යක්ෂමව ක්‍රියාත්මක කරනවා ත්‍රිවිධ හමුදාව විසින් ජෙනරාල් ශවින්ද්‍ර සිල්වා මහත්මයා අවධාරණය කරනවා කොවිඩ් එන්නත් කරන්නේ කාඩ්පත ළඟ තබා ගැනීම අනිවාර්යයි. අමතක වුණා කියලා කියන්න එපා. දෙවන මාත්‍රාව ලබාගෙන යද්දී පළවෙනි අවස්ථාවේදී ලබා දෙන කාඩ්පත තියෙනවා. ඒක අරගෙන යන්න. ඒ බව අද දිනමින පුවත්පත සඳහන් කරද්දී අද මව්බිම පුවත්පතේ ඡායාරූප වාර්තාවක් තියෙනවා. ඒ තමයි එන්නත් කරන වැඩපිළිවෙල ගැන දයක් සුවපත් කළ මවකගේ ගුණ කඳ නැත නිම්මා. දැය සුවපත් කළ මවකගේ ගුණ කඳ නැත නිම්මා. කොරෝනාවට එරෙහි එන්නත් කරන වැඩසටහනට සමගාමීව විහාර මහාදේවී උද්‍යානයේ සිදු කරන එන්නත් කරන මධ්‍යස්ථානයේට තමන්ගේ එන්නත ලබා ගැනීම සඳහා පැමිණි වියපත් මාතාවකට යුද හමුදා සෙබලියන් සරණ වූ අයුරු තමයි වාර්තා කර සිටින්නේ අද මව්බිම් පුවත්පත. ඊට පස්සේ දිනමින පුවත්පතට අවධානය යොමු කරනවා. දිනමින පුවත්පතේ මුල් පිටුවේ සඳහන් කරනවා දරුවන් පිළිබඳව කතා කරපු නිසා ඊයේ ජනාධිපතිවරයා කරන ප්‍රකාශයක් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කියනවා දරුවන්ගේ ආරක්ෂාව ග්‍රාම නිලධාරී මට්ටමින් ශක්තිමත් කරන්න ජනපති නිලධාරීන්ට උපදෙස් දෙයි. ග්‍රාම නිලධාරී මට්ටමින් දරුවන්ගේ ආරක්ෂාව සාතික කරන්න. මොකද්ද ඉන්දික මේ කතාවේ පසුබිම? ඊයේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා මේ තමන්ගේ අමාත්‍යංශයේ විශේෂයෙන්ම ළමා කටයුතු භාරව ඉන්න පියල් නිශාන්ත අමාත්‍යවරයා ඇතුළු ඒ අදාළ පාර්ශව ඊයේ කැඳවල මේ සම්බන්ධයෙන් විශේෂ සාකච්ඡාවක් පවත්වුවා. එතනදී ජනාධිපතිවරයා ඉතාමත්ම පැහැදිලිව ප්‍රකාශ කරවුවා මේ ළමයින් සම්බන්ධයෙන් සිදුවන සිදුවීම් ග්‍රාම නිලධාරී මට්ටමින් ග්‍රාමීය මට්ටමින් ඒවා විසඳා ගැනීමට අවශ්‍ය පියවර ගන්න කියලා. ඒ සඳහා ග්‍රාම නිලධාරී මට්ටමින් යම් තොරතුරක් තියෙනවා නම් ඒ පිළිබඳව සොයලා බලලා කටයුතු කරන්න කියලා. විශේෂයෙන්ම ළමා මෙහෙකාර සේවය වැනි දේවල් වලට දරුවන් යෙදෙන්නේ නම් ග්‍රාම නිලධාරීවරයා ඒ සම්බන්ධයෙන් වහාම දැනුවත් විය යුතුයි කියලා ඒ සාකච්ඡාවේදී මම හිතන්නේ උපදෙස් දුන්න අදාළ නිලධාරීන්ට. ඔව්. ඒ කියන්නේ දැන් ගම්මේ කවුරු හරි මේ විදියට බාල වයස්කාර එහෙම නැත්නම් කුඩා දරුවෙක් මෙහි කාර්ය සේවය යොදවලා තියෙනවා නම් ගෙදරක ඉන්නවා නම් ඒක ග්‍රාම නිලධාරී මහත්තයට පහසුවෙන්ම දැනගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ග්‍රාම නිලධාරීවරයා දැනගත යුතුයි. විශේෂයෙන්ම රටේ රාජ්‍ය පාලනය තුළ රාජ්‍ය පරිපාලනය තුළ ග්‍රාමීය මට්ටමේ ඉන්න ප්‍රමුඛ නිලධාරියා ග්‍රාම නිලධාරියා. ග්‍රාම නිලධාරීවරයාට මේ සියලු සටහන් ලැබෙනවා. නිසා ග්‍රාම නිලධාරීවරයා තමයි මේ කටයුත්තට වඩාත්ම සුදුස්සා වෙන්නේ. ඒ නිසා ග්‍රාම නිලධාරීවරයාට මේ සම්බන්ධයෙන් අවශ්‍ය තොරතුරු තියෙනවා නම් ඉදිරිපත් කිරීම තුළින් මෙවැනි කටයුතු
කොහොම අවම කර ගැනීම හැකියාවක් තියෙනවා දිනුෂ. ඒ කියන්නේ අපි දන්නවා නම් එහෙම සිද්ධියක් ග්‍රාම සේවක මහත්තයාට ග්‍රාම සේවක නෝනට වාර්තා කරන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඒ පුරවැසිය යුතුකම හැමෝටම තියෙනවා. හැමෝටම තියෙනවා. ඊළඟට අපි අවධානය යොමු කරනවා අත්අඩංගුවට ගත් ගුරු විදුහල්පතිවරුන් හමුවීමට මට ඉඩ නොදීම වරප්‍රසාද කඩකිරීමක් කියලා විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්මයා කරනවා ප්‍රකාශයක්. අද මව්බිම් පුවත්පත වාර්තා කරනවා. ඒ අනුව විශේෂයෙන්ම පෙරේදා දවසේ තමන්ගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය වෙනුවෙන් රිය පෙරහැරකින් කොළඹට පැමිණි ගුරුවරුන් සහ විදුහල්පතිවරුන් 44ක් වරාය පොලිසිය මගින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. මම උදෑසන ගියා එම අත්අඩංගුවටගත් පිරිස ගැන සොයා බැලීමටත් රටේ විපක්ෂ නායකවරයා විදියට මහජන මන්ත්‍රීවරයෙක් විදියටත් මට එහෙම වගකීමක් තියෙනවා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් විදියට මගේ අයිතිය ඒක. ඒක මගේ වගකීම. නමුත් මේ වන විට මගේ අයිතිය සම්පූර්ණයෙන්ම උල්ලංඝනය වී තිබෙනවා කියලා විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්මයා ඊයේ සඳහන් කර සිටියා. පාර්ලිමේන්තුවේදීත් මේ පිළිබඳව සඳහන් කළා. ඒ වගේම මේ රජය පත් කරන්න වැඩ කරපු ගුරුවරු අද මහපාරේ තුෂාර ඉන්දුනිල් සමගි ජනබලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා කියනවා ගුරුවරුන් සිරගත කිරීම ලෙහෙසියෙන් අතහරින එකක් නෑ. නයනතරංග ගමගේ වාර්තා කරනවා. අද අරුණ පුවත්පතට තවම අපට පේන්නේ නෑ ආණ්ඩුවට ගුරු විදුහල්පති ගැටලුවට සාධාරණ විසඳුමක් දෙන්න සූදානමක් තියෙන බව. විශාල පිරිසක් මේ වන විට අත්අඩංගුවට ගෙන තිබෙනවා කියලා කියනවා. දැන් අපි දැක්ක සමගි ජනබලවේගයේ නායකතුමා සජිත් ප්‍රේමදාස මහත්මයා එක්ක මේ අත්අඩංගුවට පත්ව සිටින එහෙම නැත්නම් අදවාගෙන සිටින පුද්ගලයන් බලන්න ගියපු අවස්ථාවේදී නලින් බණ්ඩාර පාර්ලිමේන්තු මන්ත්‍රීවරයාත් හිටියා. එතුමා කිව්වා කැමරාව ඉස්සරහට ඇවිල්ලා මේ මගේ ගාව ඇඳුම් තියෙනවා මේ රඳවාගෙන ඉන්න අයට ඇඳුම් දෙන්නයි මම ආවේ කියලා. එහෙම කිව්වම ඉන්දික අපිට මතක් වුණා ඊට කලින් දවසේ පාර්ලිමේන්තුවේදී සංජීව එදිරිමාන්න පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා කිව්වා අපිට ඇහුණා කතා කරනවා මේ සමගි ජන බලවේගයේ මන්ත්‍රීවරුන් කීප දෙනෙක් අතරේ ඔයා කී දෙනෙක් යවනවද මේ උද්ඝෝෂණයට කට්ටිය කියලා. එතකොට දැන් ඇඳුම් දෙන්න ගියා කියලා කිව්වම ඒ කතාව නිකන් තහවුරු වුණා වගේත් හිතෙනවා. කොහොමුණත් මේ වෙනකොට ගුරු උද්ඝෝෂණ රැල්ල පිළිබඳව සමාජයේ කතාබහක් ඇති වී තිබෙනවා. අමිල අබේරත්න අද මව්බිම් පුවත්පතට වාර්තා කරනවා ගුරු උද්ඝෝෂණයේදී අත්අඩංගුවටගත් 44 දිනාට ලක්ෂය බැගින් ශරීර අප කියලා. ඒ වගේම ඔවුන්ට කොවිඩ් ආසාදනය වී නැති බව ඇන්ටිජන් පරීක්ෂාවලදී හෙළි වූ බවත් අනාවරණ කරනවා. දැන් ගුරු උද්ඝෝෂණය සහ ගුරුවරුන් පිළිබඳව නැවත වතාවක් සමාජයේ කතිකාවතක් ඇති වී තිබෙනවා. දිනුෂ මේ වෙනකොට මේ වෙනදට වැඩිය කතාබහක් ඇතිවීමෙන් තිබෙනවා. මේ ගුරු උද්ඝෝෂණ කුඩු වර්ජන පිකටින් ආරම්භ කරන්නට ප්‍රථමයෙන් මං හිතන්නේ විශේෂයෙන්ම මේ ගොඩක් සමාජ මාධ්‍ය ජාලාවල ගුරුවරුන් පිළිබඳව කතා කරවුවා. ගුරුවරුන්ට වැඩි ඉඩක් දුන්නා. ඒත් හැබැයි අද වෙනකොට මේ තත්ත්වය ගොඩක් වෙනස් වෙලා තියෙනවා. මේ පිළිබඳව වෙන වෙන කරුණු කාරණා කතා කරන්න පටන් ගන්න තියෙනවා. මං හිතන්නේ මේක විශේෂයෙන්ම ගුරුවරුන්ගේ පැත්තෙන් ගත්තහමත් ඒ වගේම වර්ජන මෙහෙවන පිරිස අතින් ගත්තහමත් යම්කිසි බරපතල තත්ත්වයක්. ජනතාව මං හිතන්නේ තමන්ට තියෙන කාර්යභාරය මේ වෙලාවට නිරත වෙලා ඉන්නවා. ජනතාව ඒ වෙනුවෙන් විවිධාකාරයේ පෝස්ට් සමාජ ජාල තුර පරිශීලනය කරන්න පටන් ගන්න තියෙනවා දිනුෂ. ඔව්. දැන් ඉන්දික කියන විදිහට කියන්නේ මුලින් මේ ගුරු වර්ජනයට සාධාරණයි කියලා හිතපු සමහර සමාජ මාධ්‍ය කණ්ඩායම් පවා දැන් මේ දිගින් දිගට ඇයි මෙහෙම වර්ජන කරන්න මේ මොහොතේදී සහ කොවිඩ් රැල්ලක් මතුවලා තියෙන අවස්ථාවකදී කියලා ප්‍රශ්න කරන්න පටන් අරගෙන තියෙනවා. සමාජ මාධ්‍යවල එහෙම යන පෝස්ටර් දෙක තුනක් අපිටත් දකින්න ලැබුණා. මේ බලන්න සමහර කඩවල ගුරුවරුන්ට බඩු දෙන්නේ නැහැ කියලා මේ බලන්න කස්ටම දෙයියෙක් වුණාට ගුරුවරු නම් දෙවියෝ නෙවෙයි ගුරුවරුන්ට මගේ කඩේ බඩු දෙනු නොලැබේ කියලා තියෙනවා. හරිද? මෙහෙම මේ කඩවල් මෙහෙම ප්‍රතිචාර සමාජයේ දක්වන්න පටන් අරගෙන තිනවා. අපි ඊටාම කරුණාවෙන් මේ බලන්න මේ ගුරුවරුන්ට සහල් ලබා දෙනු නොලැබේ. මේ ගහලා තියෙන පෝස්ටර්. හරිද? මේක කරන්න එපා. ඒ කියන්නේ ගුරුවරු අපි විශ්වාස කරනවා දෙවිවරු. ඒ කියන්නේ මේ විදිහට ප්‍රතිචාර දක්වන්න එපා. ඇතැම් වෘත්තීය සංගම් ඔවුන් පිටිපස්සේ තියෙන දේශපාලනය නිසා ගුරු වෘත්තිය තමයි පිරිහෙලන්නේ. හරිද? හැබැයි සමාජය මේ විදිහට ප්‍රතිචාර දක්වන්න එපා. ගුරුවරුන්ට අර අපි දේවත්වයෙන් සැලකපු සමාජයක් ඒකේ ආකාරයෙන්ම එහෙමම කරමු. අපි ප්‍රතික්ෂේප කළ යුතු වන්නේ මේ ගුරුවරුන් අතකොළු බවට පත් කරගෙන තියෙන වෘත්තීය සංගම් සහ දේශපාලනය. ගුරුවරුන්ගේ භූමිකාව දේවත්වයට සමානයි. හරිද? එතකොට මේ මොහොතේදී ගුරුවරුන් අතකොළුවක් බවට පත් කරගෙන තමයි ඉන්නේ. බොහෝ ගුරුවරු ඇත්තටම දරුවන්ට උගන්වන්න කැමතියි. නමුත් ඔවුන්ට තර්ජනයක් දෙනවා.
ගුරු සංගම්වල ඉන්න සමහර උදවියත් කරන තර්ජන වලට තනි තනි ගුරුවරයාට මුහුණ දෙන්න අමාරුයි. ඒක විශ්වවිද්‍යාල කාලේ ඉඳලා මේක අත්දකිනවා. ඒ නිසා විශේෂයෙන්ම දැන් සමාජ මාධ්‍යවල පේන්න තියෙන කාරණාව තමයි ගුරුවරුන් මේ මොහොතේදී මේ කරන ගුරුවරුන් යොදාගෙන ගුරුවරුන් පාවිච්චි කරගෙන අතකොළුවක් කරගෙන කරන උද්ඝෝෂණ රැල්ලට සමාජ මාධ්‍යවල ප්‍රතිචාර දක්වන පටන් අරගෙන තියෙනවා. හැබැයි අපි අර කියන්නේ ගුරුවරුන්ට කඩවල් වලින් බඩු දෙන්න එපා කියලා එහෙම තැනකට නම් යන්න එපා. ඒක සුදුසු නෑ. ඒ වගේම තමයි දැන් අර 44ක් අත්අඩංගුවට ගත්තනේ. එතකොට එතනින් සමහර පිරිසක් ඉන්නවා ගුරුවරුන් සහ ගුරුවරියන් හිටියා. ඒ අතරේ 6 දෙනෙක් ඉන්නවලු මොකකටවත් සම්බන්ධ නැති. එහෙම බැලුවාම ඒක පෝස්ට් එකක් තිබුණා ඉන්දික මේ අපේ හන්දියේ ත්‍රිවිල් එකේ වැඩ කරන චුට්ටි මල්ලි ගුරුවරයෙක් කියලා දැනගත්තේ උද්ඝෝෂණයට ගියාම මේ හන්දියේ ත්‍රිවිල් එලවන චුට්ටයා ගුරුවරයෙක් කියලා දන්නේ ගුරු උද්ඝෝෂණයේ ඉන්නව දැක්කම වොයි පුරා වගේ හිටියට චූටියා ගුරු දෙයියෙක් නේ කියලා. කියන්නේ මේ උද්ඝෝෂණ වලට ඔලුගෙඩි පෙන්නන එක පිටිපස්සේ මෙහෙම කතන්දරක් තියෙන්න පුළුවන් කියලා තමයි මේ පෝස්ට් මගින් පෙන්වන්නේ. මොකද අපි නැවත වතාවක් කියන්නේ සමාජය මෙහෙම ගුරු භූමිකාව පිළිබඳව අව탁සේරු කරන්න ගියොත් ඒක සමාජයේ පැවැත්මට ඉතාම අහිතකර විදිහට බලපානවා. ඒක අනුමත කරන්න බෑ අපිට. මොකද මේ වෘත්තීය සංගම් තමයි මේ කතාව පටන් ගත්තේ. ඒ කියන්නේ ඔවුන් තමන්ගේ වැටුප සාධාරණීකරණය කරන්න සංසන්දනය කළේ මේසන් බාස්තුන්නහගේ පඩියත් එක්ක. මේසන් සහෝදරගේ පඩියත් එක්ක. ගුරුවරුන් කොතනද ඉන්න ඕනේ? ඒක තමයි තියෙන ප්‍රශ්නේ ඉන්දික. දිනුෂ මේ අපි ගුරුවරුන්ට කියන්නේ ගුරු දෙවිවරු කියලා. ඔබත් ගුරුවරයෙකුගෙන් ඉගෙනගෙන තියෙනවා මමත් ගුරුවරයෙකුගෙන් ඉගෙන ගන්නවා. අපි හැමෝම ගුරුවරයෙකුගෙන් ඉගෙනගෙන තියෙනවා. දිසාපාමොක්ලගේ කාලේ ඉඳලියල්ලා ගුරුවරු ගුරු දෙවිවරු විදිහට තමයි හඳුන්වන්නේ. හැබැයි මෑත කාලේ තමයි මේ ගුරුවරු පිළිබඳව ගොඩක් දේවල් කතා කරන්න පටන් ගත්තේ. අපි සමාජයට වැරදි පූර්වාදර්ශයක් දෙනවා ගුරුවරු පිළිබඳව. ගුරුවරු තමයි අපේ අනාගතය, රටේ අනාගතය, උපන් නූපන් පරපුරේම අනාගතය. ඒක හින්දා මං හිතන්නේ ගුරුවරු පිළිබඳව අපි බොහොම ධනාත්මකව කතා කරන්න ඕන. ඔව්. ගුරු භූමිකාව අපි ඊයේත් කිව්වා, අපි අදත් කියනවා, අපි හෙටත් කියන ගුරුවරු නම් දෙවිවරු. ගුරුවරු නම් ඔවුන් දෙවිවරු. අද දිනමිඩ පුවත්පතට අවධානය යොමු කරාම කාබනික පුර භාවිතයට ජනපතිගත තීන්දුවේ වෙනසක් නැහැ. නයිට්‍රජන්, පොස්ෆරස්, පොටෑසියම් ආනයනයට අවසර දුන්නා. ඒ කාබනික වගාව සඳහා එහෙම නැත්නම් කාබනික පොහොර භාවිතය සඳහා පමණයි. ජනාධිපති ජ්‍යෙෂ්ඨ උපදේශක ලලිත් වීරතුංග මහත්මයා කරන ප්‍රකාශය අද දිනමින පුවත්පත වාර්තා කරනවා. ඊයේ විශේෂ මාධ්‍ය සාකච්ඡාවක් පැවැත්වුණා. ඒ වගේම අද අරුණ පුවත්පතත් මේ කාරණාව තවදුරටත් වාර්තා කර සිටිනවා. අරුණ පුවත්පත වාර්තා කරනවා තමන්ගේ මුල් පිටුවේ ලබන මාස 15 වනදා සිට කාබනික පොහොර නයනතරංග ගමගේ මේ වාර්තාව ගෙන ඉන්නේ. ලබන සැප්තැම්බර් 15 වනදා සිට නව ක්‍රමවේදයක් යටතේ ගොවි බිමේ පාංශු සංරක්ෂණයක් සිදු කිරීමට, පාංශු පරීක්ෂණයක් සිදු කිරීමට ගොවීන්ට අවසර ලැබෙනවා, අවස්ථාව ලැබෙනවා. ඒ වගේම කාබනික පොහොර ඒ අනුව ලබා දීමට කටයුතු කරන බව කෘෂිකර්ම අමාත්‍යාංශයේ ලේකම් ජ්‍යෙෂ්ඨ මහාචාර්ය උදිත් කේ ජයසිංහ මහත්මයාත් සඳහන් කර සිටියා. අද අරුණ පුවත්පත තවදුරටත් මේ පිළිබඳව සඳහන් කරනවා. ලේකම්වරයා ඊයේ ජනාධිපති මාධ්‍ය කේන්ද්‍රයේ පැවතිච්ච සාකච්ඡාවකදී තමයි මේ බව අනාවරණ කරන්නේ. අපි දැන් කියලා තියෙනවා Tamanගේ පොහොර Tamanටම හදාගන්න කියලා. අපි ඒ සඳහා දිරිගැන්වීම් දීමනාවක් ලබා දෙනවා. එම පොහොර ප්‍රමාණය මදි කියලා අපි දන්නවා. ඒ නිසා තමයි කාබනික සම්භවයක් තියෙන නයිට්‍රජන් ලංකාවට ගේන්නේ. පොටෑසියම් ගේන්නේ. මේ ටික අපි ගොවියට දෙනවා. ගෝජන සේවා දෙපාර්තමේන්තුවේ අදාළ ප්‍රාදේශීය කාර්යාල මගින්. මෙව ලබා ගන්න පුළුවන් වුන්ට. අපි හැම කුඹුරකම පාංශු පරීක්ෂාවක් සිදු කරනවා. දැනටමත් අම්පාරෙන් මේ පාංශු පරීක්ෂාව අපි ආරම්භ කරන්න සැලසුම් කළ තියෙන්නේ. ලබන සතියේ ආරම්භ කරනවා. ඒ අනුව සෑම ගොවියෙකුටම අංකයක් ලැබෙනවා. එම ක්‍රියාවලියට කෘෂිකර්ම පරීක්ෂණ සහකාර නිලධාරීන් සහ කෘෂි උපදේශකවරු සහභාගී වෙනවා. ඔවුන්ට අවශ්‍ය පුහුණුව දැනටමත් ලබා දෙනවා. මේ පාංශු පරීක්ෂාවට අනුව අපි තීරණය කරනවා එක් ගොවියට අවශ්‍ය කරන පොහොර ප්‍රමාණය කොච්චරද කියලා. එතකොට කලින් වගේ Tamanට මෙච්චර ඕනේ කියලා ගොවින්ට පොහොර ඉල්ලන්න බෑ. අපි අවශ්‍යතාව හඳුනගෙන අවශ්‍ය පොහොර ප්‍රමාණය දෙනවා. මේක කාලාන්තරයක් තිස්සේ ක්‍රියාත්මක කරන්න කියලා බලාපොරොත්තු වෙච්ච ක්‍රමවේදයක්. ඒ තමයි තොග පිටින් කාබනික වේවා රසායනික වේවා තොග පිටින් පොහොර තමන්ගේ ගොවිබිමට දාන්නට වඩා ඇත්තටම තමන්ගේ වගාවේ තමන්ගේ ඉඩමේ අඩු පෝෂක ප්‍රමාණය මොනවද? ඒවා හඳුනගෙන ඒ අඩු පෝෂක ප්‍රමාණය තමයි පසට එකතු කරන්න ඕනේ. එහෙම නේද ඉන්දික? දිනේෂ් ඔය කතාව කියද්දි මතක් වෙන්නේ මේ අපි ගොඩක් වෙලාවට කතා කරනවා 77 විවෘත ආර්ථිකය ගැන. 77 තමයි විවෘත ආර්ථිකය ආවේ. විවෘත ආර්ථිකයේ හොඳ කතා කරනවා, විවෘත ආර්ථිකයේ නරක කතා කරනවා.
හැබැයි ගොඩක් වෙලාවට ඔය පොහොර පිළිබඳව පොහොර මාෆියාව පිළිබඳව අපි ගොඩක් කතා කරන්නේ 77න් පස්සේ. ඔව්. 70 77 මැතිනිගේ ආණ්ඩුව ගැන කතා කරනවා. කහ ටික වත්තේ හදාගන්න කියනවා. මිරිස් ටික වත්තේ හදාගන්න කියනවා. හැබැයි ඊට පස්සේ ඒවට පෙළපාලි යනවා. මැතිනි කහ දෙන්නම් කිව්වා මිරිස් දෙන්නම් කිව්වා කියලා යල්ලා ඒවට විරුද්ධව යනවා. පස්සේ මැතිනිය පරාජය වෙනවා. 77 දී ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිවරයා ආණ්ඩුව ගන්නේ 6න් 5ක බලයකොත් එක්ක. ඊට පස්සේ විවෘත ආර්ථිකයට යනවා. විවෘත ආර්ථිකයත් එක්ක තමයි මං හිතන්නේ මේ පොහොර පිළිබඳව ගොඩක් කතා කරන්න පටන් ගත්තේ. දිනුෂ මට මතක් වෙනවා බොහොම හොඳ කතාවක් තියෙනවා. ඒ කාලේ 77 ආණ්ඩුව ආවට පස්සේ පොහොර ලංකාවට ගෙන්වන වැඩපිළිවෙල ඒ කාලේ ආරම්භ කරන්නේ ඒ කාලේ හිටපු ආණ්ඩුවේ ප්‍රබලයෙකුගේ බොහොම හිතවතෙක්. ඒ හිතවතා මට්ටමින් තමයි ලංකාවට මුලින්ම මහා පරිමාණයෙන් පොහොර ගේන්න පටන් ගත්තේ. ඒ කියන්නේ බිස්නස් එක පටන් ගත්තා. බිස්නස් එක පටන් ගත්තේ. හැබැයි ඊට පස්සේ ගොඩක් ආණ්ඩු උත්සාහ කරවුවා මේ කාබනික පොහොර වලට යන්න. විශේෂයෙන්ම පහුගිය කාලේ ඔය රතන හාමුදුරුවෝ එහෙම පහුගිය ආණ්ඩු කිහිපයකම හිටියා කොටස්කාරයෙක් විදියට හිටියා. මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයාගේ ආණ්ඩුවේ, ඒ වගේම පහුගිය යහපාලන ආණ්ඩුවේ, ඒ වගේම වර්තමාන ආණ්ඩුවේ රතන හාමුදුරුවෝ මේක ගැන දැඩිව පෙනී හිටපු නාහිමි නමක් වගේම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්. ගොඩක් ආණ්ඩු උත්සාහ කරවුවා මේක නවත්තන්න, කතා කරවුවා, සාකච්ඡා කරවුවා. හැබැයි ඒ කිසිම ආණ්ඩුවකින් ඒක සිද්ධ වුණේ නැහැ. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයාගේ සෞභාග්‍යයේ දැක්මට මේක ඇතුළත් කරලා තිබ්බා. ඊයේ ජනාධිපති මාධ්‍ය කේන්ද්‍රය පිළිබඳව කතා කරද්දී අලුතෙන් ජනාධිපති මාධ්‍ය කේන්ද්‍රය පටන්ගෙන තියෙනවා. ඒකේ දෙවෙනි සාකච්ඡාව ඊයේ පැවැත්වුණා. ජනාධිපති උපදේශක ලලිත් වීරතුංග මහත්මයා ඉතා පැහැදිලිව දිනුෂ කියනවා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයාගේ සෞභාග්‍යයේ දැක්මේ තියෙන කාබනික පොහොර පිළිබඳව රාජ්‍ය ප්‍රතිපත්ති කිසිදු වෙනසක් නැහැ කියලා. ඒ කියන්නේ දැන් පෙරේද පුවත් වලින් නිකන් හිතුණනේ ආයේ ඒක ආපස්සට ගියාද කියලා. අද පුවත්පතේ කාටුන් එකකුත් ඇඳලා තිබුණා. ජනාධිපතිතුමා රිවර්ස් එකට ගියර් එක දානවා කියලා. එහෙම නැහැ කියලා කියන්නේ. ඔව් ජනාධිපති ජ්‍යෙෂ්ඨ උපදේශකවරයා සඳහන් කරන විදිහට ඉදිරි අවුරුදු 10 සම්පූර්ණයෙන්ම කාබනික පොහොර සඳහා ජනතාව යොමු කරවීම තමයි යාලගේ අරමුණ වෙලා තියෙන්නේ. සෞභාග්‍ය දැක්මේ තියෙනවා. සෞභාග්‍ය දැක්මෙත් ඒක පැහැදිලි කරලා තියෙනවා. දිනුෂ අපි එක දිහා පැහැදිලිව කියන්න ඕනේ මේ රටේ උතුරු මැද පළාතේ විශාල විදිහට වකුගඩු රෝගීන් වාර්තා වෙනවා. අපි උදම්මනනවා ආසියාවේ ලොකුම වකුගඩු රෝහල රටේ හැදුවා කියලා. සංවර්ධනය පිළිබඳව අපිට එක පැත්තකින් සතුටු වෙන්න පුළුවන්. අපි එක පැත්තකින් දිනුෂ ඔබද මාද ඇතුළු රටේ පුරවැසියෝ දුක් වෙන්න ඕනේ. ඔව්. දැන් ඉන්දික කිව්වා වගේ අපි කහ ටික ගෙන්නුවා පිට රටින්, මිරිස් ටික ගෙන්නුවා, ඊළඟට හාල් ටික පවා ගෙන්නුවා පිට රටින්. ඒ අනුව අද ජාතික පුවත්පත්වල විශේෂයෙන්ම දිනමින පුවත්පතේ අතිරේකයක් පළ කරනවා. ඒ තමයි ආණ්ඩුවට අවුරුද්දයි කියලා. ඒ අතිරේකයේදී සඳහන් කරන එක කාරණයක් තමයි මේ වෙනකොට දේශීය නිෂ්පාදන මත වැඩි විශ්වාසය තබන්න, දේශීය කර්මාන්ත, දේශීය කෘෂි කර්මාන්තය ගැන වැඩි විශ්වාසයක් තියලා ඒවා ව්‍යාප්ත කරන්න සහ ශක්තිමත් කරන්න පියවර අරගෙන තිබෙනවා. අපි මෙතෙක් ඩොලර් වලට ගෙනාපු ආහාර ද්‍රව්‍ය නැවත වතාවක් ලංකාවේ නිෂ්පාදනය කරන වගා කරන පටන් අරගෙන තියෙනවා කියලා අද වාර්තා කරනවා ආණ්ඩුවට අවුරුද්දයි කියන මේ අතිරේකයත් එක්ක. ජයග්‍රහණයේ සංවර්ධනය, එහෙම නැත්නම් ජයග්‍රහණය කළ සංවර්ධනයේ අභියෝග ආණ්ඩුවට අවුරුද්දයි. දිනුෂ මේ ගොඩක් අය හිතාගෙන ඉන්නවා ආණ්ඩුවට අවුරුදු 3යි 4යි කියලා. එහෙම දිනුෂ කියන්නේ එක දෙයක් තියෙනවා මේ ගොඩක් ආණ්ඩුව පිළිබඳව කතා කරනවා. අනිත් පැත්තට ගත්තහම මේ උද්ඝෝෂණ, වර්ජන, පිකටින් එමටයි පහුගිය මාස කිහිපේ. ගොඩක් ආණ්ඩුවල මේ අවුරුදු 2-3ක් ගියාට පස්සේ තමයි අපි ඕක දකින්නේ, අපි ඕක දැක්කේ. හැබැයි මේ ආණ්ඩුව ඇවිල්ලා මාස කිහිපයක් යනකොට පළවෙනි අවුරුද්ද ඇතුළේ මේ අභියෝග ඔක්කොටම මුහුණ දෙන්න සිද්ධ වුණා. 78 අලුත් ව්‍යවස්ථාවක් කියනවා. ඒකට ගොඩක් අය කියන්නේ ජේ.ආර්.ගේ ව්‍යවස්ථාව කියලා. එතකොට ජේ.ආර්.ගේ ව්‍යවස්ථාවෙන් ගැහණියෙක් මිනිහෙක් කරන්නයි
මිනිහෙක් ගැහැණියෙක් කරන්නයි විතරයි බෑ කියලා කිව්වේ. ඒත් අපි දැක්කා 78 ව්‍යවස්ථාවෙන් පස්සේ ලංකාවේ මැතිවරණ 8ක් තියෙනවා. මේ 2020 මහා මැතිවරණෙත් එක්ක දිනූෂ මැතිවරණ 8යි. මේ කිසිම මැතිවරණයක කිසිම ආණ්ඩුවක් ජනතා ඡන්දයෙන් 3/2ක් ගත්තේ නැහැ. හැබැයි පහුගිය මැතිවරණයේදී ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ වර්තමාන ආණ්ඩුව 3/2 බලයක් ගන්නවා. දිනුෂ එක දෙයක් තියෙනවා එතනදී තර්ක කරන්න පුළුවන් මේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයාගේ 2010 ආණ්ඩුවෙත් 3/2ක් තිබුණා කියලා. හැබැයි ඒ 3/2 හදාගන්නේ මැතිවරණයෙන් පස්සේ ජයග්‍රහණය කරාට පස්සේ අර දිනුෂ ඒ කාලේ තිබ්බන අර සැලොන් දොර කියලා එකක්. ඔව්. ඒකත් අපිට මතක් වෙනවා මේකත් එක්ක. හැබැයි 2020 ආණ්ඩුව හදන්නේ 3/2ක ආණ්ඩුවක් හදනවා 3/2 ජනතා බලයක් එක්ක තමයි ආණ්ඩුව පිටවන්නේ. ආණ්ඩුවට අවුරුද්දයි. ඒ වගේම විපක්ෂයටත් අවුරුද්දයි. අලුත් පක්ෂයක ආණ්ඩුවක් අලුත් පක්ෂයක විපක්ෂයක්. ඉන්දික හොඳ තැනකට එනවා. ඉන්දික හොඳ තැනකට එනවා. ඒ කියන්නේ ආණ්ඩුවටත් අවුරුද්දයි අලුත් විපක්ෂයටත් අවුරුද්දයි අලුත් ආණ්ඩුවටත් අවුරුද්දයි. එතකොට මෙහෙම විපක්ෂය සහ ආණ්ඩුව දෙපැත්තක ඉන්නවා ජනතාව. ඡන්දෙ දීපු ජනතාව මේ අවුරුදු දිහා මොකද හිතන්නේ සහ ඉදිරිය ගැන මොකද හිතන්නේ. ඉන්දික කියන විදිහට ජේ.ආර්. ජයවර්ධන හිටපු ජනාධිපතිතුමාට 6/5ක බලයක් ලැබෙන්නේ කලින් ඡන්ද ක්‍රමය අනුව. එතකොට මේ 78 ව්‍යවස්ථාව යටතේ 3/2ක බලයක් ලැබිච්ච මැතිවරණයෙන් බලයක් ලැබිච්ච පළවෙනි අවස්ථාව මේ. එවනම් ඒ කියන්නේ රටේ ජනතාවගෙන් 3/2ක් බලාපොරොත්තු වෙන වැඩපිළිවෙලක් තියෙනවා. ඒ වැඩපිළිවෙල ඉෂ්ට වෙනවද කියන එක තමයි මේ මොහොතේදී තියෙන්නේ. දිනුෂ ඕනෑම මැතිවරණයක පහුගේ මැතිවරණය වුණත් ඕනෑම මැතිවරණයක ජනතාව ඡන්දෙ දෙන්නේ රට වෙනුවෙන්. ඒක විපක්ෂ දෙන්නත් පුළුවන්, ඒක ආණ්ඩුවට දෙන්නත් පුළුවන්, නැත්නම් වෙනත් පක්ෂයකට දෙන්නත් පුළුවන්. කිසිම පුරවැසියෙක්, කිසිම ඡන්දදායකයෙක් රටත් රටේ අනාගතයෙමුත් තොරව ඡන්ද දෙන්නේ නැහැ. ඒ නිසා මේ වර්තමාන ආණ්ඩුවටත් වර්තමාන විපක්ෂයටත් දෙගොල්ලටම ජනතාව ඡන්ද දීලා තියෙන රට වෙනුවෙන්. මේ දෙගොල්ලටම තියෙන්නේ පුරවැසි යුතුකම ඉටු කරන එක. ඒ කියන්නේ ආණ්ඩුවට සහ විපක්ෂයට දෙකටම එක වගකීමක් තියෙනවා. ආණ්ඩුවටත් ඡන්දය දුන්න මිනිස්සු විපක්ෂයටත් ඡන්දය දුන්නා. වගකීම තමයි ආණ්ඩුව වැඩ ටික කරන එක, විපක්ෂය වැඩ ටික කරන එක. මේ ආණ්ඩුව නඩුවලින් බේරුණා මිසක රටට කළ දෙයක් නැහැ කියලා හර්ෂණ රාජකරුණා මන්ත්‍රීවරයා චෝදනා කරනවා. නිමල කොඩිතුවක්කුයි වාර්තා කරන්නේ ලංකාදීපේට. හැබැයි මේ රට හැමදාම අවුල් කළේ දැන් මේ පාරට බැහැලා ඉන්න කට්ටියමයි කියලා ගාමිණී ලොකුගේ අමාත්‍යවරයා කරන ප්‍රකාශය යොහන් බාසුර වාර්තා කරනවා. අද එළියට බැහැලා ඉන්න සංවිධාන 2014-15 කාලෙත් මේ වගේම පාරට බැස්සා. ඔබට මතක ඇති. එදා විශ්වවිද්‍යාල ආචාර්යවරුන් මහාචාර්යවරුන් පාරට බැහැලා කිව්වා අයවැයෙන් 70% අධ්‍යාපනයට වෙන් කරන තෙක් සටහන් කරනවා කියලා. ඊට පස්සේ ඒගොල්ලොන්ගේ ආණ්ඩුවක් පිටුව ගත්තා. රවි කරුණානායක මුදල් ඇමතිවරයාට කියලා ඒ 107 ගත්තද? මට මතකයි අපේ ආණ්ඩුව කාලේ පෞද්ගලික අංශයට විශ්‍රාම වැටුපක් ගෙන්නපු අවස්ථාවේදී ඒකට විරෝධය දක්වන්නත් ස්ටාලින් ඇවිත් හිටියා. හැම තැනම අවුලක් කරන්න ඕන නම් මේ අය කටයුතු කරනවා. අපේ ආණ්ඩුව කාලේ පෞද්ගලික අංශයට විශ්‍රාම වැටුපක් ගෙන්න හදපු අවස්ථාවෙත් ස්ටාලින් මේ රංචුවේ හිටියා කියලා කියනවා. ඊට විරෝධය පළ කරපු රංචුවේ. බංකොලොත් දේශපාලන කුමන්ත්‍රණකාරයන් පරණ බොරු යලිත් වපුරන්න පටන් අරගෙන කියලා ආචාර්ය බන්දුලු ගුණවර්ධන මැතිවරයා කියනවා 2015 අවුරුද්දෙන් අවුරුද්ද මේ රට විනාශයේ මුඛයට ඇදගෙන ගියා. පාස්කු ප්‍රහාරය වෙනකොට රටට වෙන්න ඕනේ සියල්ල කරලා අමාරයි. 7.4ක ආර්ථික වර්ධන වේදිකයක් තිබුණ මහින්ද රාජපක්ෂ මහත්මයාගේ කාලේ ඒක 2.3ට බැස්සුවා කියලා අමාත්‍යවරයා සඳහන් කරනවා. ඊළඟට ඊයේ පාර්ලිමේන්තුවේ ක්‍රීඩාව පිළිබඳව කතා වුණා. අපේ අය සමහරු ඔලිම්පික් යන්නේ හරියට ට්‍රිප් එකක් යනවා වගේ කියලා. මලල ක්‍රීඩිකාව ගියේ සපත්තු දෙක ගෙදර තියලා. ක්‍රීඩා ඇමති නාමල් රාජපක්ෂ මහත්මයා කරන ප්‍රකාශය බන්දුල අත්තනායක වාර්තා කරනවා. අපේ මලල ක්‍රීඩිකාව ඔලිම්පික් යනවා ස්පයික්ස් ඒ කියන්නේ අර එන සපත්තු දෙක ලංකාවේ දාලා. ඒත් ක්‍රීඩා ඇමතිවරයාටවත් අමාත්‍යාංශයටවත් ළමයාට කියන්න බෑ සපත්තු දෙක අරන් යන්න කියලා. ළමයා ජයග්‍රාහී මානසික තත්වයක ඉන්න ඕනේ සපත්තු දෙක අරන් යන්න නම්. සපත්තු දෙක අරගෙන යන්න නම් එයා ජයග්‍රාහී මානසික තත්වයක ඉන්න ඕනේ. ට්‍රිප් එකක් යනවා කියලා හිතාගෙන යද්දි තමයි සපත්තු දෙක අමතක වෙන්නේ. අද වෙලා තියෙන්නේ මේ රටේ මුල ඉඳන්ම විනය කැඩිච්ච නිසා අපිට කිසි සැලැස්මක් නැහැ. මේ විනය නැහැ. ඔලිම්පික් යන්න නම් ඔලිම්පික් පදක්කම් ගන්න ක්ෂණික නූඩල්ස් වගේ එහෙම ක්‍රමවේද නැහැ. අවුරුදු 10ක් 15ක් සැලසුම් කරන්න ඕනේ. ඒ සැලසුම ක්‍රියාත්මක කරනවා. ඒක පාර්ලිමේන්තුවේදීත් අනුමත කරගෙන විශේෂයෙන්ම මේ කෝඩ් ඔෆ් එතික්ස් තියෙනවා. කෝඩ් ඔෆ්
විවිධ ආචාර පද්ධතියක් තියෙනවා. මේ සියල්ල පාර්ලිමේන්තුවෙන් අනුමත කරගෙන අවුරුදු 10ක් 15ක් ඇතුළත ඒ කියන්නේ 2030 අවුරුද්ද වෙද්දී ඔලිම්පික් පදක්කමක් ලබා ගැනීමේ ක්‍රමවේදය සඳහා ඒ සිහිනයක් නෙමෙයි සිහිනය සඳහා යන්න පුළුවන් ප්‍රායෝගික ක්‍රමවේදයක් සකස් කරනවා. ඒ වගේම විශේෂ කාරණාවක් කිව්වා ඒ තමයි මේ අපිට හැම විටම අපි සාම්ප්‍රදායිකව හිතන ක්‍රීඩාවලට අමතරව අපිට වෙඩි තැබීමේ ඉසව්ව ඊට පස්සේ සමහරලාට පිහිනුම් වගේ බැඩ්මින්ටන් වගේ ක්‍රීඩා වලින් අපිට ඔලිම්පික් පදක්කම් ලබා ගැනීම සඳහා අලුත් සැලැස්මක් සකස් කරනවා කියලත් ඊයේ ක්‍රීඩා අමාත්‍ය නාමල් රාජපක්ෂ මහත්මයා සඳහන් කළා. ඒක ලංකාදීප පුවත්පත වාර්තා කරද්දී අද මව්බිම් පුවත්පතේ තියෙන ඔලිම්පික් පදක්කම් සටහන චීන ඉස්සරහින් ඉන්නේ රන් පදක්කම් 34යි ඇමරිකා එක්සත් ජනපදයේ දෙවෙනි තැන ඉන්නවා පදක්කම් රන් වලින් 29යි ජපානයේ 22යි මීටර 100 සහය දිවීමේ ඉසව්වෙන් ඇමරිකාව පළමු වටේන්ම ඉවතට මීටර 400 පිරිමි ඉසව්වෙනුත් ඇමරිකාවේ ආධිපත්‍යයේ බිඳ වැටේ කියලා මව්බිම් පුවත්පත වාර්තා කරනවා. ඒ ක්‍රීඩා පුවත් ඊට පස්සේ දෙදෙනෙක් එක්ව කෝට්ටේ නගරාධිපතිට පොල්ලකින් ගහලා හිසට බරපතල තුවාල සැකකරුවන් අධිකරණයට නගරාධිපති රෝහලේ එෆ් අස්ලම් වාර්තා කරනවා. පිටකොට්ටේ මන්සන්දියේ බේකරි නිෂ්පාදන ව්‍යාපාරික ස්ථානයක් අසලදී පෙරේරා හවස 4:30ට විතර තමයි මේ සිද්ධිය සිද්ධ වෙලා තියෙන්නේ. වාහන දෙකක් එහා මෙහා ගෙනියන්න බෑ කියලා තමයි ගැටුම ඇති වෙලා තියෙන්නේ. කොහොම වුණත් නගරාධිපතිවරයාට දෙන්නෙක් එක්ව පොළු වලින් තඩි බාලා හිසට බරපතල තුවාල කියලා වාර්තා කරනවා. ඊළඟට දිනමින පුවත්පතට අවධානය යොමු කරනවා. සීගිරිය සහ යාල ප්ලාස්ටික් නැති පළමු පරිසරහිතකාමී සංචාරක ගමනාන්තය ලෙස සංවර්ධනය කිරීමට පියවර ගන්නවා කියලා මහින්ද අලුත්ගෙදර මේ වාර්තා කරන්නේ. ප්‍රසන්න රණතුංග අමාත්‍යවරයා කරපු ප්‍රකාශයක්. සීගිරිය සහ යාල ජාතික වන උද්‍යානය ප්ලාස්ටික් භාවිතයෙන් තොර පළමු පරිසරහිතකාමී තිරසර සංචාරක ගමනාන්තය ලෙස සංවර්ධනය කිරීමට පියවර ගන්නවා කියලා කියද්දී පරිසර අමාත්‍යාංශයේ ලේකම් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහත්මයා කරන ප්‍රකාශයක් තියෙනවා. ඒ තමයි අපේ අමාත්‍යාංශයට ජනාධිපතිතුමා විශාල ඉලක්කයක් දීලා තියෙනවා. කාබනික ගොවිතැන ප්‍රචලිත කිරීම, ශ්‍රී ලංකාවේ වනගහනය 30% දක්වා ඉහළ නැංවීම, රසායනික පොහොර භාවිතය සහ කෘමිනාශක භාවිතය අවම කිරීම, ඉන්ධන වලින් ක්‍රියාත්මක වන වාහන වෙනුවට විදුලි බලෙන් ක්‍රියාත්මක කරන වාහන ප්‍රචලිත කිරීම, වසවිසින් තොර ආහාර නිෂ්පාදනයේ රටේ විදුලි බල සැපයීමෙන් 70%ක් පුනර්ජනනීය බල ශක්තියෙන් සම්පාදනය කිරීම, අලි මිනිස් කැටුම කළමනාකරණය කිරීම මේ වගේ ඉලක්ක විශාල ප්‍රමාණයක් දීලා තියෙනවා. ඒ ඉලක්ක ජය ගන්න සූදානම් කියලා විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහත්මයා කරන ප්‍රකාශය අද බුද්ධිකා ඉඹුලාන වාර්තා කරනවා දිනමින පුවත්පතට. ඊට පස්සේ ජාතික පුවත්පත්වල වාර්තා වෙන සෙසු පුවත්වලට අවධානය යොමු කරන්න ලෑස්ති. එතනදී අරුණ පුවත්පතට අවධානය යොමු කරනවා. අරුණ පුවත්පත නැවත වතාවක් සිහිපත් කරන එක කාරණයක්. ඒ තමයි අධිකරණය නියෝග කළත් දැරිය මිලදීගත් සියලු සැකකරුවන් අත්අඩංගුවටගෙන නැහැ. අධිකරණයේ නියෝග කළත් දැරිය මිලදීගත් සියලු සැකකරුවන් අත්අඩංගුවටගෙන නැහැ. හෙදසේ මේ පිළිබඳව අද වාර්තා කරනවා අරුණ පුවත්පත. මේ සිද්ධියත් සමාජයේ කතාබහට ලක් වෙන කාරණයක් ඉන්දික. ඒ අතර ශ්‍රී ලාංකික සම්භාවයක් ඇති කතක් AP පුවත් සේවයේ ප්‍රධාන විධායක නිලධාරී බවට පත් වෙනවා කියලා රටට ආඩම්බරයක් දැනෙන පුවතකුත් අරුණ පුවත්පත වාර්තා කර සිටිනවා. මෙහෙමයි රටේ වාර්තා වෙන පුවත්, ලෝකේ වාර්තා වෙන පුවත්. අනේ අපිට මේ මොකද වුණේ? අවන්තගේ කාටුන් එක අද පුවත්පතේ අඳින විදියට අපිට මේ මොකද වෙලා තියෙන්නේ? අපි යාන්තම් ඔන්න ගම් වතුරේ ඉන්ජෙක්ෂන් එකේ එන්නතේ එහෙම නැත්නම් වැක්සීන් එකේ නැගගත්තා. මේක බැලුවහම මේකේ කේන්දර, ඊට පස්සේ පැණි බෝතල්, පැණි මුට්ටි මේ ඔක්කොම ගහගෙන යනවා. යාන්තම් අපි කොහොම හරි අන්තිම මොහොතේ මේ ගම් වතුරෙන් බේරෙන්න, කොරෝනා ගම් වතුරෙන් බේරෙන්න එන්නතේ නැගගෙන තියෙනවා. නැත්නම් ගිලලා මැරෙන්න තමයි වෙන්නේ. අර පැණි බෝතල්, මුට්ටි, කොරෝනා මේ ඔක්කොම අස්සේ. ඉස්පිරිතාල වලට මොකද වෙලා තියෙන්නේ? MDට පේන විදියට නම් කොරෝනා වෛරසය ඉස්පිරිතාල කරේ තියාගෙන යනවා. ඉස්පිරිතාල කරේ තියාගෙන කොරෝනා යනවා. කොහාටද මේ යන්නේ? බලපල්ලටද කියන එක තමයි බලාගෙන ඉන්න වෙන්නේ. බලාගෙන ඉඳලා හරියන්නේත් නැහැ. කොහොම හරි ආපස්සට හරව ගන්නවා මිසක්. පංකජ රුවින්දගේ සරද මද කාටද යොමු වෙන්නේ? ලංකාදීප පුවත්පතෙන් තෝරගන්නේ පාකිස්තානයේ දුප්පත් වෙලාලු. ඔව් මොකද පාකිස්තානයේ අගමැතිතුමාගේ මන්දිරෙත් කුලියට දෙන්න තීරණය කළා තියෙනවා. පාකිස්තානයේ දුප්පත් වෙලාලු. බංගලිදේශයට එහෙම ප්‍රශ්නයක් නැහැ නේ සර්. බංගලිදේශයට එහෙම ප්‍රශ්නයක් නැහැ. අපිටත් නැහැ දුන්නේ. රංචගොඩ ළමයා කවි දෙක කියනවා කට කහනවට අද අරුණ පුවත්පතට. සෞඛ්‍ය පද්ධතිය රටේ බරපතල අවදානමක ඇති බව පවසා සජිතුත්
ආණ්ඩුවට පවරා එහි වගකීම ඉටු කර ඇත විපක්ෂයේ වගකීම. තව අවදානමක් ඇති වී ඒ සමග පැවසිය යුතුයි එය වගකීමයි අපගේ. සජබයට ගිය අය UNPට යළිත් බඳවා ගැනීම කඩිනම් කරලාලු. තවත් අවදානමක් තියෙන ඕන්න. අංජනගේ කාටුන් එක දිනමින පුවත්පතෙන් තෝරගන්නේ රනිල් පාර්ලිමේන්තුවෙත්ති වැඩියෙන්ම සතුටුනේ ආණ්ඩුව කියලා මනුෂ්‍ය කියනවා. එතකොට වැඩියෙන්ම බය වුණේ කවුද? ශ්‍රීකාන්තගේ ශ්‍රී දූපත තෝරගන්නේ අද දිනමින පුවත්පතෙන්මයි. සජිත් එන්නත ගහලා රටටම ආදර්ශනයක් දුන්න බං. හැමෝම එන්නත ගහගන්න කියලා කියලද ඒ ආදර්ශය? නෑ බං, කියන්න පෙර සිතා බලනු කියලා. කියන්න පෙර සිතා බලනු කියන ආදර්ශය තමයි සජිත් ප්‍රේමදාස මහත්මයා එන්නත ගහලා රටට ලබා දුන්නේ කියලා ශ්‍රීකාන්ත කියනවා. අනුරු කුමාර මහත්තයත් එහෙම කිව්වනේ නේ. MD විරත්නගේ පොත් කාටුනේ තෝරගන්නවා මරිසිපාල අද මව්බිම්ෙන් තව ආසාදිතයන් වැඩි වුණොත් සෞඛ්‍යංශ වලට කරන්න කිසි දෙයක් නැතිලු. අර නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්තුමා කිව්වනේ නව ආසාදිතයන් වැඩි වුණොත් සෞඛ්‍යංශ වලට කරන්න කිසි දෙයක් නැතිලු. වර්ජනයක්වත් කරන්න ඉතිරි වෙන එකක් නැද්ද? එහෙමවත් නැද්ද? හුරේරා අද අරුණ පුවත්පතයි හසන්ත විජේනායක නිර්මාණය කරන්නේ අත්අඩංගුවට ගත්ත ගුරුවරුන්ට ඇප දීලා. එතකොට පොලිසිය නිරෝධාන ඩියුටිය කඩ කරලාද සර්? ඇප දීලා තියෙන්නේ. ඊළඟට අපි යනවා දවසේ 14ට. අද විදුර අබේනායක දවසේ 14 මව්බිමට අදත් ගොනු කරනවා. එන අය වැයට පෙර දක්වා සැලකිල්ල විසඳනු යෙහෙකි ගුරු වැටුපෙහි පැටලිල්ල තවදුර ගියොත් උද්ඝෝෂණ රැල්ල කළ හැකි වෙයිද වෛරස් උවදුරු මෙල්ල. මේක තමයි තව දුර ගියොත් උද්ඝෝෂණ රැල්ල මර්ධනය කරන එක කෙසේ වෙතත් වෛරස් රැල්ල මර්ධනය කරන්න පුළුවන් වේද. අපි අදට නික්මෙන ලැස්සි ඉන්දික අපි ලබන සතියේ මුණ ගැහෙනවා. අපි කාටුන් බැලුව අවසානයේදී ලබන සතියේදී අපි තව දේවල් එකතු කරන්න ලැස්සි. ඔව් දිනුෂ අපි ලබන සතියේ ඉඳලා යල්ලා දේශපාලනයේ තිරෙන් පිටුපස කතාද දේශපාලනයෙන් එහා ගිය කතාද ගොඩක් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔව් ඒ කියන්නේ දේශපාලන වේදිකාවේ තිරේ අස්සේ හැංගිලා තියෙන පොඩි පොඩි දේවල් ඔය කුණු කන්දල් වුණත් සමාජලාට තෝරලා බේරලා මේ වේදිකාවට ගේන්න පුළුවන් වෙයි. අපි සූදානම් අදට නික්මෙන්න. ඉන්දික බොහොම ස්තුතියි. අද මාධ්‍යවේදී ඉන්දික පොල්කොටුව සිකුරාදා පත්තරමේන්තුවට හවුල් වුණා. මේ දේශපාලන වේදිකාවේ සහ පුවත්පත් වලින් එහා ගියපු විවරණයක් සඳහා ඔබට බොහොම ස්තුතියි. අපි නැවත ලබන සඳුදා මුණ ගැහෙනවා. ලබන සඳුදා අපි පත්තරමේන්තුවෙන් මුණ ගැහෙනවා. ඔබට ප්‍රාර්ථනා කරන්නේ නිරුපද්‍රිත හෙට දවසක්, නිරුපද්‍රිත දවසක් ඉවසිල්ලින් ඉන්න, විමසිල්ලින් ඉන්න අවදානම හැමතැනම. යලිත් ඔබට ප්‍රාර්ථනා කරනවා නිරුපද්‍රිත දවසක්. ආයුබෝවන්.